हाई गाइस आफ्टर लॉन्ग टाइम मोन्ना वीडियो करिगिनावा विशेषम कियान्नोनी मे वीडियो मैं सूपर मार्केट वीडियो मैं पहुगेटे गोड बिजी उना इतिम मगे अत्यावश्य बड़वगे विधि हिबुना है सूपर मार्केट इतिम अदी अर्धवस कंबूना इन सब सूपर मार्केट आवा सूपर मार्केट मत एक पुद्गली मुनगेसुना अतम मटया ये कथाकर नूमना हेचरीच विधि मटया लंका के लिए हितना इन सा मंगी कथाकर मगे हनुमान हरिट हरि लंका इति क्यूवाड विश्वास करना मत मे अर्द की मौलिक शेखर गण हेतु मेरा अट्ठे और जोबे का नैतुव साल नैतुव लंकावटे अंड विधि हाक नैतुव हद्दने मेतन हिरेला इनवा मटे अर्द की मे आलत्ती की मंगे वाल शेखर गण हेतु अभी गिहि बाल मैग लोकेशन कोहमद की अट्ठे एनवना विसीट ना एन इप विसीट एन पाक मेन मे हेतु सा एक मट वाल शेखर गण दिखा गिहि बालू मे आम क्यूव कथावे ध्रुविस्तरी हाय कोहमद वालट उद अलूत वीडियो करगने मेक गुड़क वेदगद मुखद अपे लंका गुड़क अभी दुबई मलेशिया मालदीवन वगे रटवलट विसीट वीसा इन बाकी मुखद विसीट अवीला मेहे अतर मंगना कट्टिया मंगट अद हमबूना मंगी तीन अद्तेंटावा वालट पेन अभी बल मुगि मेन इला इन तेन एजेंटलते मे वगे तेग पड़ता बोर गणा की लुक गण दी इकनवा हमटे अकामडेशन तीयनवा कैम भीम तीनवा की मेन मेहमत अम्मा वेला इन अभी गेम बल मिस्टर हाट मेहम दाकिन अत्रम दुख हितुना मुनाउना मे अपे लंका मिनीसुने की हंगी मावा विशेष मे आलट मे इन तेन मे एजेंट एजेंट हो दीप तेनाक निवे मुखद अपे लंका मुखने होयला दीप तेनाक मे आलट तावकालिक लंका हों मनुष्य यागे वेदमी मे आलट इन मे तेन हरिगसल दीला तीन इन मे हरियतमा मे आल कैम हदन तेन मेन थी आलट पुलवा मिधिट पोड़ बड़ी अग्नाल तीयागन कैम हदागनवा मे तीन बात्रूम मेन मेकता सिंक उन्होंने मम्मी वो पेनाने मे एजेंट गुडकाइट बोरकी लक्ष हत आट यानवा की वगे लुकगा अरगना दुबई मलेशिया मालदीवन वे वगे अटवल्ट गेनवा ये गिना जब ना कट कल आय इन बलाये कोहमद वाले वाल अद्दीद मे विनक वाल मे इन जोबे का तिबिल विश्वास कन्न बोन टीक होयागेन इन हिटिन तेना होयागेन भूम मारे रस्तावा सामान रस्तावा कर पड़ी वर्ण मुखद अभी विसीट पीस मंकी अने मेक बलन कौर अति विसीट पीस ना एंड अमुत अमुत जीवित गतकर सत्गा अंट वेटे अब इन तेना कंड तेना जीवत विधि अने गिवल अभी गिवलोल्ट एवं अभी गिवलोल धरवे गीता एवं अभी एगोलंगर इलांग जीवत्ती अभी अंत असर इध मे असर तत्व तब के गंडे मे विसी पीसाने सुंदर कथा गील बोर गील महाविशाल बोर गील गिंदे मे अलंक मे अतिवे तत्ते गुड़ाकाय बोर गील मेदे गिन्नगे गिन्नगत्र बस मम मूर्द हसलिस्तान मे आप मल्ली लाइन और विसीपे विसीपा कोई को जीवित विनाशकर मे मिनस किसीम मे किसीम तकी मग्न तो सल वर्ट जीवित विनाशकर एक मंकी अने एंड कौर विसीट ना एंड रस्सा वत्ती एंड मे हदवदीमकिया विसीट ना एंड अभी विंदी दुख कौर ताई विंदी नेपाकिन अभी अभी रस्सा वर्ण तो दंग अभी लंकावट अन्न दाले लंकावट दाल मस तुन रखे अभी बड़ा अभी लंकावट अंड अद्लेना इनवाट पड़ा मार एक दाने आप इतर एन इन्ना कौर दंड इन दाने की बोर टीकेतर आगे बोर विश्वास इतर अभी अन्न लंकावे आई नावेल दिन लक्ष दहायक नायकारे इतर इन लक्षा मारक दूर दिन अन्न लक्ष दिखा मारकोनी लक्ष दहाय मैं नावेल
නායකාරයෙක් ලංකාවට යනවා ලංකාවේ කිසිම නායක නැතුව බොහොම කාලා බීලා හොඳට හිටපු කෙනෙක් දැන් නායකාරයෙක් හැටියට ලංකාවට යන්න වෙලා තියෙනවා මේ ඔක්කොම කරේ ඔය ලංකාවෙන් ඔය ගෙන්නන බොරුකාරයෙක් නිසා මොකද ලොකු ලස්සන දේවල් මවලා මෙතෙන්ට මිනිස්සු ගෙන්නලා නායකාරයව කරලා ජීවිත නැති කරලා ප්‍රශ්න ඇති කරලා අපි වායි යවන ඒක නිසා මම කියන්නේ එන්න නම් එපා විසිට් වීසා එන්න එපා මෙහෙ නෙමෙයි ඕනම රටකට විසිට් වීසා යන්න එපා දැන් ඊතර කොච්චර කාලද ඇවිල්ලා මෙහෙට අපි ඇවිල්ලා දැන් අවුරුද්දකට වෙනවා අවුරුද්දක් වෙනවා ඒක දුන්න අවුරුද්දයි මේ මල්ලී ලවුරුද්ද ඉවරයි ඔව් එතකොට ජොබ් එකක් විදිහට එකක් හරි දෙකක් හරි කරාද අපි ජොබ් දෙක තුනක්ම කරා මොකද අපිට පඩි දෙන්නේ මාසේ කමාරක් වැඩ කරන මාසේ පළවෙනි මාසේ පඩි නැති වුණාම මාසේ කමාරක් දෙකක් යනකොට අපි දන්නවා පඩි දෙන්නේ නැහැ මේගොල්ලෝ දෙන්නේ නැතුව අපි එතනින් යනවා ඒ විදිහට ගියා අපි හතර පොලකට හරි පහ පොලකට හරි වැඩ කරා ගෙන්න ණයවත් නැහැ අන්තිමට බලන්නේ ගෙන්න ණයගේ ෆෝන් එකක් වැඩ කරන්නේ නැහැ කිසිම කෙනෙක් ෆෝන් එකක් අන්සර් කරන්නේ නැහැ ඒගොල්ලෝ ගෙන්නුවා ඒගොල්ලන්ගේ සල්ලි ටික ගත්තා ඒගොල්ලෝ ගියා එච්චර දැන් මේ ඔයාලට කන්න බොන්න එහෙම බඩු කොහෙන්ද ගෙදරින්ද සල්ලි දාන්නේ අපි ගෙදරින් සල්ලි දානවා අපි මේ මෙතන තියාගෙන ඉන්නත් අපේ යාළුවෙක් දැන් අපිට ඉන්න වෙන්නේ පාරේ අපි යන්නේ නැමන්නේ මේ යාළුවෙක් නිසා අපි යාළුවෙක් ගෙදර තින්නේ එහෙම තමයි ජීවිතය ගත කරන්නේ මේ යාළුවෙක් වත් නැතුනොත් අපි පාරේ තමයි හිටියේ දැන් දවල්ට කාලෙ හැම දින්නේ අපි ඇත්තටම දවසට වේල් දෙකයි කන්නේ මොනවද අද කෑවේ අපි උදේ කෑවා බතුයි රාබුයි ගෝවයි බතුයි රාබුයි ගෝවයි මේස් දැනගන්න ඕනේ ඔය තරම් දහ දුක් කියන්නේ අපි ගෙවල් වලට මේවා කියන්නේ රටෙන් යෝවා කන්නද නේ එනකොට එන්නේ එහෙම නෙමෙයිනේ කියන්නේ ඒජන්ට්ලා අවු ලක්ෂ දෙකම අර පඩියකට ඇවිල්ලා මෙහෙම ජීවත් වෙනවා කියලා ගෙදෙට්ට කියන්න බෑ ගෙවල් වලින් අහන්නේ කෑවද කියනකොට කෑව කියන්නේ මොකද ගෙවල් වල මිනිස්සු කාලා සතුටින් ඉන්න ඕනේ නිසා ගෙවල් කොහෙද අයියගේ මම දියතලාවේ දියතල ඔයාගේ කෑගල්ලේ කෑගල්ලේ අනිත්‍යත් කෑගල්ලේද ඔව් නේ. ඒතර ඕක තමයි තත්ත්වේ නේද? හිතන තරම් සුන්දර නෑ නේද විසිට් ආවහම? සුන්දර නෑ නේද මේක කොහොමදත් හිතන තරම් නෑ කොහොමදත් සුන්දර නෑ විසිට් එන්න මේ පාර කියලා තමයි මට නැතිය. ඔන්න දැන් ඔයාලට පේනව ඇති මෙතන මේ අයියලා දැන් කිව්වා යාලා ලව්පු අත්දැකීම අවුරුද්දක් වෙනවා මෙයාලා. ඉතින් හරියට ජොබ් එකක් නෑ, සල්ලි නෑ, ඉන්න නෑ, කන්න නැහැ. නායකාරෙක් වෙලා තමයි ආයේ රටෙන් ලංකාවට යන්නේ. යන්නත් නෑ, යන්නත් අපි මාස ගානක් දුක් විඳිනවා යන්නේ. යන්න විදිහක් නැතුව නේද? දඩේ ගෙවන්න දෙනවා ලකුණක්. ඔව්. ආ විසිට් ඇවිල්ලා දැන් ඒ ටිකට දඩේ ගෙවන්නත් ඕනි ආය යනකොට නේද? ඔව්. දඩේ ගෙවන්නත් සල්ලි නැහැ නේ ඉතින් ඒකට ආපහු නැහැ. ඒකටත් ලංකාවේ සල්ලි. ලක්ෂ දෙකමාරක්. මොන්න ඕක තමයි තත්ත්වය. ඔන්න දැන් ඔයාලා ගොඩක් අය මේ මෙච්ච රටේ විසිට් එන්න එපා කියලා හැම ගෲප් එකකම හැම රටකම ඩුබායි මැලේෂියා මාලදිවයින ඔය හැම ගෲප් එකකම දානවා විසිට් එන්න එපා කියලා. ඒත් සමහර අය හිතන්නේ ඉරිසියාවට කියලානේ. මෙන්න මේක තමයි ඇත්තම தත් මේ වගේ හිර වෙලා කොහෙටවත් එළියට බහින්න බැරුව මේ වගේ පාර දිහා බලාගෙන ඉන්න කැමති නම් ඔන්න ඔයාලත් එන්න ඒත් මන්නම් කියන්නේ විසිට් එන්න එපා දැන්වත් ඔයාලා තේරුම් අරගෙන විසිට් එන්න එපා ජොබ් වීසෙකින් එනවනම් එන්න මේක තමයි ඇත්තම தත්වේ මෙන්න මේ වගේ කාමර වලට වෙලා ඔයාලට ඉන්න වෙයි ආවොත් ජොබ් එකක් නැතුව ලංකාවෙන් සල්ලි ගෙනල්ලා ජීවත් වෙන්න තමයි වෙන්නේ මේ අද මම පෙන්වුවේ එක අත්දැකීමක් විතරයි මේ වගේ තව ගොඩාක් පිරිස් ඉන්නවා දැන් මෙයාට මේ ඉන්න තැනක් හරි යාළුවෙක්ගේ මාර්ගෙන් හම්බ වෙලා හැබැයි මෙහෙමවත් තැනක් නැතුව පාරවල් වලට වෙලා ගස් යට පාක් වල ඉන්න මිනිස්සු මීට වඩා ඉන්නවා මම ඔයාලට ඒ වගේ එක්කත් ඉස්සරහට ගෙනල්ලා පෙන්වන්නම් ඔන්න ඔයාලට හොඳ ආදර්ශයක් එනවනම් දෙපාරක් හිතන්න